ගමේ පන්සල අපේ පන්සල අපේ කමරක්කා අපේ දානෙදි අපේ මරණෙදි අපේ ළඟ හිටියා ගමේ පන්සල අපේ පන්සල අපේ කමරක්කා අපේ දානෙදි අපේ මරණෙදි අපේ ළඟ හිටියා Good evening, everybody. We have been chanting Jataka tales here at Dharmajya Buddhist Vihara for the rainy season. Today, Venerable Julampiti Maniratana will chant LATUKIKA Jataka tale. The sponsor is Mahendra Rodrigo from Houston. He is a well-devoted person of the Buddha Sasana. We wish him and his family be well, happy and peaceful and prosperous. Also, the English reader is today Ananda Victor. He is a well-educated young boy. He is the son of the Dr. Coronado, and he has been coming temple since he was born here. And he's a very good young man. So now I would like to invite Venerable Julampiti Maniratana to start to chant. Thank you. තෙරුවන් සරණයි කාරුණික සත්පුරුෂ පින්වත්නි අද දේශනා කිරීමට බලාපොරොත්තු වන්නේ ලටුකික ජාතක කතා වස්තුව ජාතක කතාව දේශනා කිරීමට පෙර මේ සාරාංශය සඳහන් කිරීමටයි බලාපොරොත්තු වන්නේ. පින්වත්නි බුදුරජාණන් වහන්සේ සවැත් නුවර වේරවනාරාමේ වැඩවසන සමයෙහි භික්ෂුන් වහන්සේලා පිරිසක් දේවදත්ත හාමුදුරුව පිළිබඳව උන්වහන්සේ කිසිම කෙනෙකුට කරුණාවක් මෛත්‍රියක් දක්වන්නේ නැහැ කියන කාරණා පිළිබඳව කතා බහ කර කර සිටින අවස්ථාවේදී බුදුහාමුදුරුව එතෙන්ට වැඩම කරනු ලබනවා. ඒ අවස්ථාවේදී බුදුහාමුදුරුව අහනවා මා එන්ට පෙර කිනම් කාරණාවක් කතා කර කර සිටියාද කියලා. ඒ අවස්ථාවේදී භික්ෂුන් වහන්සේලා කියනවා පෙර තමන් කතා බහ කර කර හිටපු කාරණාව දේවදත්ත හාමුදුරුව පිළිබඳව. ඒ අවස්ථාවේදී බුදුහාමුදුරුව කියනවා දැන් නොව මතුවේදී පෙරත් දේවදත්ත හාමුදුරුවෝ කිසිදු කෙනෙකුට කරුණාවක් මෛත්‍රියක් දැක්ුවේ නැහැ කියන කාරණාව සිහිපත් කරමින් පෙර කතාව බුදුරජාණන් වහන්සේ දේශනා කරන්ට යෙදුණා. පින්වත්නි බරණැස් නුවර බ්‍රහ්මදත්ත රජතුමා රාජ්‍ය කරන සමයෙහි අප මහ බෝසතාණන් වහන්සේ 80000ක් ඇතුන්ට නායකව ඇත් රජෙකු වෙලා උත්පත්තිය ලැබුවා. ඉතින් මේ 80000ක් ඇතුන්ට නායක වූ බෝසත් ඇතා පිරිවර ඇතුන් සමග වනාන්තරයේ මැද්දේ ගමන් කරන අවස්ථාවේදී කැටකිරිල්ලක් තමන්ගේ පැටවුන් සමග සිටින අවස්ථාවේදී
කැටිකිරිල්ල කල්පනා කරනවා මේ ඇතුන් නැවිල්ලා මගේ පැටවු ටික පාගලා පොඩි කරලා මරලා දාවි. ඒසා මම ගිහිල්ලා ඒ නායක ඇතාට කියලා කෙසේ හෝ මගේ පැටවු ටික ආරක්ෂා කරගන්න ඕන කියලා කල්පනා කරලා අර බෝසත් ඇතා ගාවට ගිහිල්ලා පිහාටු දිගෑරලා කියනවා මගේ පැටවු ටික පොඩි කරන්න එපා බේරලා දෙන්න කියලා. ඒ අවස්ථාවේදී බෝසත් ඇතා ඒ පැටවු ටික තමන්ගේ කකුල් හතරෙන් ආවරණය කරගෙන අර සියලු ඇතුන්ට යන්ට ඉඩ හරින්ට යෙදුණා. සියලු ඇතුන් ගියාට පස්සේ බෝසත් ඇතා කියනවා ඒ පැටවු ආරක්ෂා කළ දීලා කියනවා මමත් දැන් නික්ම යනවා. අපේ පසුපස තව ඇතෙක් එනවා. ඒ ඇතා ඡණ්ඩයි ටිකක් පරුසයි කියලා බෝසත් ඇතා කියලා පිටත්ව යනවා. අනේ අවස්ථාවේදී එතනට ඒ අනිත් ඇතා ඡණ්ඩ පරුස ඇතා එතෙන්ට පැමිණෙනවා. ඒ අවස්ථාවේදී කැටිකිරිල්ල පිහාටු දෙක දිගෑරලා ඇතාට ආමන්ත්‍රණය කළ කියනවා ඇත් රාජයාණෙනි මගේ පැටවු ටික ආරක්ෂා කරලා දෙන්න පැටවුට කිසිම දෙයක් හානියක් කරන්න එපා කියලා. ඒ අවස්ථාවේදී සදපරුස ඇතා මොකද කරන්නේ? අර පැටවු ටික තමන්ගේ කකුලෙන් පාගල පොඩි කරලා දානවා. ඒ අවස්ථාවේදී කැටිකිරිල්ල අත්තක් උඩ ඉඳමින් බලාගෙන ඉඳලා කියනවා විශේෂයෙන්ම ඔබගේ බලයෙන් මගේ පැටවු විනාශ කරා වගේම මාගේ නුවණේ බලයෙන් ඔබවත් විනාශ කරනවා කියලා කැටිකිරිල්ල කල්පනා කළා පිටත්වන්ට යෙදුණා. කැටිකිරිල්ල ගිහිල්ලා කවුඩෙක් හම්බ වෙලා කවුඩෙකුට උපස්ථාන කරනව දින කිහිපයක්. උපස්ථාන කරන අවස්ථාවේදී කවුද අහනවා ඇයි මට උපස්ථාන කරන්න කියලා. ඒ අවස්ථාවේදී කැටිකිරිල්ල කියනවා මගේ පැටවු ටික එක් ඇතෙක් විනාශ කරා ඔහුගේ ඇස් දෙක නොපෙනෙන්න හොටෙන් ඒ ඇස් දෙක අන්ධ කරන්න කියලා. අනේ අවස්ථාවේදී කවුද ඒක බාර අරගෙන කැටිකිරිල්ල එතනින් නික්මලා තව නිලමැස්සෙක් ගාවට ගිහිල්ලා ඔහු ගාව සේවය කරනවා උපස්ථාන කරනවා. ඒ අවස්ථාවේදී ඔහුත් අහනවයි මට උපස්ථාන කරන්න කියලා. ඒ අවස්ථාවේදී මුල් කාරණාව කියන මගේ දරුවෝ ටික මෙන්න මේ ඇතෙක් විනාශ කරා. ඉතින් කවුදෙක් ගිහිල්ලා ඔහුගේ ඇස් දෙකට හොටෙන් ඇන්නට පස්සේ ඔබ ගිහිල්ලා ඒ ඇතාගේ ඇස් දෙකට ඒ සතුන් දාලා ඇස් දෙක අන්ධ කරන්න කියලා. නිලමැස්ස ගාව දින කිහිපයක් උපස්ථාන කරපු කැටිකිරිල්ලේ නැවතත් පිටත් වෙලා යනවා. විශේෂයෙන්ම මැඩියෙක් හම්බෙන්න. මැඩියෙක් ගාවට ගිහිල්ලා මැඩියට උපස්ථාන කරනකොට මැඩියත් අහනවා ඇයි මට උපස්ථාන කරන්න කියලා. ඒ අවස්ථාවේදී මුලින් සංසිද්ධිය කියනවා. ඉතින් මැඩිය කියන මං ඒ විදියට මමත් කරන්නම් කියලා දැන් මේ තුන් දෙනා බැන් මේ වැඩේ බාර ගන්න යෙදුනා අලියා නැසීමට. ඉතින් ඒ අවස්ථාවේදී කවුද මොකද කරන්න ගිහිල්ලා අර අලියාගේ ඇස් දෙක අන්ධ කරනවා. නිලමැස්ස ගිහිල්ලා චූටි කුඹ සතුන් දාලා ඇස් දෙක තවත් අන්ධ කරනවා. ඉතින් අර මැඩිය මොකද කරන්නේ? මැඩිය අර කියනවා මේ ඇස් නොපෙනෙච්ච ඇතා වතුර නැත්තම් පැන් සොයාගෙන එනවා. ඒ අවස්ථාවේදී ඔබ ගිහිල්ලා පර්වතයක් මුදුනට ගිහිල්ලා හඬලන්න ඊට පස්සේ වතුර සොයාගෙන වතුර තියේයි කියලා ඔහු පර්වත මුදුනට එන්න පුළුවන්. පර්වත උඩට ආවට පස්සේ නැවතත් පර්වතෙන් පහළට බැහැලා ඔබ අඬන්න ඊට පස්සේ අලියා නැවතත් පර්වතෙන් බහින්ට සූදානම් වෙයි. ඊට පස්සේ එතනින් වැටිලා ඔහු නැති වෙයි කියලා. අන්න ඒ විදියට අර මැඩිය ගිහිල්ලා අඬනවා
අලියා මොකද කරන්නේ? පර්වතයේ උඩට යනවා. නැවතත් මැදිය පල්ලෙහාට පැස්සට පස්සේ අලියා බහින්න ගිහිල්ලා එතනින් ඇදගෙන වැටිලා අලියා ජීවිතක්ෂයටපත් වෙනවා. ඉතින් මේ කතාවෙන් අපට ගන්න පුළුවන් සරලම සාරාංශය තමයි විශේෂයෙන්ම සත්පුරුෂයාට උනත් අසත්පුරුෂයාට උනත් වෛරී සිතුවිල්ලක් කවමදාවත් පතුරවන්න එපා. හැම දිනාටම මෛත්‍රී සහගත සිටිවිලි පතුරවන්න. එසේ පැතිරවීම හරහා තමන්ගේ ජීවිත සුවපත් කරගන්න පුළුවන්කමක් තිබෙනවා. එහෙමනම් හැම දිනාම බොහෝම ශ්‍රද්ධාවෙන් බොහෝම ගෞරවයෙන් ජාතක කතාව ශ්‍රවණය කරමු. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. තවද ගෞතම ගෝත්‍රයෙහි උපන්නා වූ සර්වඥයන් වහන්සේ වේළුවනාරාමයෙහි වැඩවසන සමයෙහි දේවදත්ත ඉන්ද්‍රවිරයන් වහන්සේ කවුරුන් කෙරෙන් දයාවක් නොකෙරෙති කිය කියා උන්තැනට සර්වඥයන් වහන්සේ වැඩ වදාරා. මහණෙනි මා එන්නට పూర్ව භාගයෙහි කිනම් කතාවකින් යුක්තව උනුදැයි විචාරා එපවත් අසා දැන් මතු නොවෙයි මහණෙනි. පෙරත් දේවදත්ත ඉන්ද්‍රවිරයෝ කා කෙරෙත් දයා නොකළේ වේදයි වදාරා. ඒ කෙසේදැයි ආරාධිත වූ සර්වඥයන් වහන්සේ එකුත් වන්දක්වා වදාළසේක. ඒ කෙසේදයත් යටගිය දවස බරණැස් නුවර බ්‍රහ්මදත්ත නම් රජ්ජුරු කෙනෙකුන් රාජ්‍ය කරන සමයෙහි බෝධිසත්වයෝ 80,000ක් ඇතුන්ට නායක වූ රජව උපන්නා. එක් කැට කිරිල්ලක් එක් මාවතක කැදල්ලක් ඉදිකොටගෙන බිත්තරලා බිත්තර ගසා පැටවුන් පියාඹා නොහෙන අවස්ථාවේ බෝධිසත්වයෝ 80,000ක් ඇතුන් අරගෙන ඒ ස්ථානයට පැමිණියා.
කැටගිරෙල්ල තමාගේ දරුවන් පාගමරති බෝධිසත්වයන් ඉදිරියට ගොස් තමාගේ පියාපත් දෙක මුදුනේ තබාගෙන කියන්නේ කැට අවුරුද්දෙන් ගිලී යන මද ඇති 80,000ක් ඇතුන්ට නායක වූ නාගරාජයාණෙනි තුපට නමස්කාර කෙරෙමි මාගේ දරුවන් නොනගවයි කීය එවිට තමාගේ දතර පය අස්සේ කෙරෙල්ලගේ පැටවුන් ලාගෙන 80,000ක් තුන් යනතුරු වැඩ සිට පසුව කැටගිරෙල්ලට කියන්නා වූ පස්සේ එන්නා වූ ඇතෙක් චණ්ඩ පරුසය තොපට පිළිවන් වී නම් ගලවා ගනුවයි කියා ගියාහ එකියන කැටකෙරෙල්ලේ යහපතයි ගිවිස සිටි අවස්ථාවට එකියන එතනට පැමිණියේය එවිට කැටගිරෙල්ලේ තමාගේ පියාපත් දෙක ඉදමුදුනේ තබාගෙන ඇතාට කියන්නේ පර්වතවල වනාන්තරවල වාසය කොට මෙයන්නා වූ ඒකචාරී නාගරාජය තුපට මාගේ පියාපත් දෙකින් නමස්කාර කළාය එවිට කියන්නේ තොපසේ දුර්වල යන්ත මා කුමක් කළත් බරෙක් දැයි කියා මට තොප කරන්නේ කිම්ද තොපගේ පැටවුන් පීරවා අතින් හා පන්සා පයනුත් දකුණු පයනුත් නොමඩෙමි වං පයින් මඩෙමි කියා වං පයින් මැද මුත්‍රා වතුරේ යවපුවා එකියන්නා කැටකිරිල්ලෙත් එක් ගසක අත්තක් පිට ඉඳගෙන කියන්නේ තාගේ බලයේ විවරහා මාගේ නුවනේ විවරහා බල තාගේ උදක් බලයෙන් මාගේ දරුවන් නසාපුවාට මාගේ නුවණින් තාත් නසන්නෙම් වේදැයි කියා තමන් ගොසින් එක් කවුඩෙකුට නිතුන් දවසක් සේවාකම් කරන්නේ කියන කවුඩු තීමට සේවාකම් කරන්නේ ඇයිදැයි කීහ
ස්වාමීනි මාගේ දරුවන් තෙක් නසාපිය එසේහෙන්නේ කියනතා ඒකචාරීව ඇවිදිය ඒතගේ අවසරයන් බලා දෙක විදපොන් යහපතයි එකියන කවුදු යහපතයි කියාගේ විස්සේ එවිට එකයන කටකිරිල්ලේ නිලමැස්සෙකු සමීපයට ගොස් කීපදවසක් උන් පන්සේ සේවාකම් කරන්නේය එවිට එකයන නිලමැසේ තොපමා පන්සේ සේවය කරන්නේ ඇයිදැයි කීහ එසඳෙක් කවුදෙක් ඒකචාරීව විදිනා ඇතෙකුගේ ඇස් විදිනේය තොපගොදින්නුන්ගේ ඇසේ හඳනායවයි කීහ ඔයන් යහපතයි කිවිස්සේ පසුවකට ගෙරෙල්ලේ ගොස් මැටියෙක් ආශ්‍රය කළාය එකයන මැදියාම ආශ්‍රය කරන්නේ ඇයිදැයි කීය එවිට කටගෙරෙල්ලේ කියන්නේ එක්තරායක් කනව ඇවිදින ඇතෙක් පැන් පිපාසයෙන් ඒතන ඇවිදිනේ ඒ වෙලාවට දෝබලා ගොස් පර්වතය උඩ ඉඳ අඬාලව එවිට ඇත් මැදියන් ඉඳ අඬන්නේ පැන්නැති තැනක් වේදැයි පර්වතය උඩට නැගෙන්නේය පර්වතය උඩට නැගී කල තොප මරා ගොසින් පර්වතය පාත ඉඳ අඬාලවයි කීහ ඒ වෙලාවට තොප කරා එන්නේ තොප විසින් මට කරන්නේ මෙතෙකයි කියන්නා මැදියා යහපතයි කියාගේ විස්සේය පසුව කල්යාමකින් කවුරු ගොසින් නැතගේ දෙක විට පීනියාවදන නිලමැදි ගොස් දෙකයි හඳලා බීය එවිට ඇතාගේ විදපු ඇස් දෙක අන්දව ගියේය එවිට ඇත් බොහු වේදනාවට පැමිණියේය පැන් පිපාසයිවදාගත නොහි ඒතන විමදා විදිනේය ඒ වෙලාවට මැදියා පර්වත මුදුනේ ඉඳන්ඩිය ඒ වෙලාවට කියන මැදියාගේ කටන්ඩසා පැන්නතින්තානයකයි සිතා පර්වත මුදුනට නැංගේය ඒ වෙලාවට මැදියා පෙරලා පර්වතය පාතයින්ද ඇඳිය ඒ වෙලාවේ මැදියා දූතැනට පාත බසින්ට ගිය ඇතු
තමාගේ පය රඳවාගත නොයි වැටි ජීවිතක්සයට පැමිණියේය. එවිට ගැටගිරිල්ලී ඇතාමල බවදන මහත් සන්තෝෂයට පැමිණීමි. ඇතාපිට වක්මන් කොට මාගේ මනෝරථය මුදුන් පැමිණී යයි සිතා තමා වගන්නා ස්ථානයට ගියාහ. ඒ අරුණතය දක්වන්නා දරුවඥයන් වහන්සේ මහණෙනි, කවුඩුවගත කිරිල්ලක නිල මැස්සක මැදියක ඇතුළු සුද්‍ර ප්‍රාණීන් සතර දෙනෙකු එක්වීමෙන් මහත් වූ අන්තරාජයෙකු මරා ගන්නා ලද. එසේන් මාතුන් කෙරෙහිත් නීචයන් කෙරෙහිත් ද්වේෂයක් නම් නොකරවයි වදාරා. මේ ලටුකික ජාතකය නිමවා වදාළසේක. එසමයේ කචාරියත් රජනම් දේවදත්ත විරයෝය. අසෝදාදන් ඇතුන්ට නායක රජ නම් වූ බුදු මම්මයයි වදාළසේක. LATUKIKA Jataka. This was a story told by the master while dwelling in the bamboo grove concerning Devadatta. One day they raised a discussion in the Hall of Truth, saying, "Sirs, Devadatta is harsh, cruel, and violent. He has not an atom of pity for mortals." When the master came, he inquired what was the topic the brethren were assembled to discuss. And on hearing what it was, he said, "Brethren, not now only, but formerly also he was pitiless." And herewith he told a story of the past. Once upon a time, when Brahmadatta was reigning in Benares, the Bodhisattva came to life as a young elephant, who grew up to be a fine beast. He became the leader of the herd with a following of 80,000 elephants and dwelt in the Himalayas. At that time, a quail laid her eggs in the feeding grounds of the elephants. When the young birds broke the shells and came out, but before their wings had grown, and when they were still unable to fly, the great being with his following of 80,000 elephants, in ranging about for food, came to this spot. On seeing them, the quail thought, "This royal elephant will trample on my young ones and kill them. Lo, I will implore his righteous protection for the defense of my brood." Then she raised her two wings and standing before him repeated the first stanza. "Elephant of 60 years, forest lord among thy peers, I am but a puny bird. Thou, a leader of the herd, with my wings I homage pay. Spare my little ones, I pray." The great being said, "O quail, be not troubled, I will protect thy offspring." And standing over the young birds, while the 80,000 elephants passed by, he thus addressed the quail. "Behind us comes a solitary rogue elephant. He will not do our bidding. When he comes, do thou entreat him to, and so ensure the safety of thy offspring." And with these words he made off. The quail went forth to meet the other elephant, and with both wings uplifted, making respectful salutation, she spoke the second stanza. "Roaming over hill and dale, cherishing thy lonely way, thee, O forest king, I hail, and with wings my homage pay. I am but a wretched quail,
Spare my tender brood to slay. On hearing her words, the elephant spoke the third stanza. I will slay thy young ones, quail. What can thy poor help avail? My left foot can crush with ease many thousand birds like these. And so saying, with his foot he crushed the young birds to atoms, and stalling over them washed them away in a flood of water, and went off loudly trumpeting. The quail sat down on the bough of a tree and said, Then be off with you and trumpet away. You shall very soon see what I will do. You know little of what a difference there is between strength of body and strength of mind. Well, I will teach you this lesson. And thus threatening him, she repeated the fourth stanza. Power abused is not all gain. Power is often folly's bane. Beast that did my young ones kill, I will work the mischief still. And so saying, shortly afterwards, she did a good turn to a crow. And when the crow, who was highly pleased, asked, What can I do for you? The quail said, There is nothing else, sir, to be done, but I shall expect you to strike with your beak and to peck out the eyes of this rogue elephant. The crow readily assented, and the quail then did a service to a blue fly. And when the fly asked, What can I do for you? She said, When the eyes of this rogue elephant have been put out by the crow, then I want you to let fall a nit upon them. The fly agreed, and then the quail did a kindness to a frog. And when the frog asked what it could do, she said, When this rogue elephant becomes blind and searches for water to drink, then take your stand and utter a croak on the top of a mountain. And when he has climbed to the top, come down and croak again at the bottom of the precipice. This is what you can do for me. After hearing what the quail said, the frog readily assented. So one day the crow, with its beak, pecked out both the eyes of the elephant, and the fly dropped its eggs upon them, and the elephant, being eaten up with maggots, was maddened by the pain, and overcome with thirst, wandered about seeking for water to drink. At this moment, the frog, standing on the top of a mountain, uttered a croak. Thought the elephant, There must be water there, and climbed up the mountain. Then the frog descended, and standing at the bottom, croaked again. The elephant thought there will be water there, and moved towards the precipice, and fell to the bottom of the mountain, and was killed. When the quail knew that the elephant was dead, she said, I have seen the back of mine enemy, and in a high state of delight, strutted over his body, and passed away to fare according to her deeds. The master said, Brethren, one ought not to incur the hostility of anyone. These four creatures, by combining together, brought about the destruction of this elephant, strong as he was. A quail with crow, blue fly, and frog allied, once to settle the issue of a deadly feud. Through them the mighty elephant untimely died. Therefore all quarreling should be eschewed. Uttering this stanza inspired by perfect wisdom, he thus identified the birth. At that time Devadatta was the rogue elephant, and I myself was the leader of the herd of elephants. Thank you, Anand Victor, so for reading the story in English. I would like to thank Venerable Julampati Maniratana for reading the Jataka tales for tonight. So I would like to thank the sponsor Mr. Mahendra Rodrigo and all your family. Thank you very much for sponsoring our program tonight. So I would like to thank Venerable Dhammaruchi, who's the produce webcast for tonight also. And we will see you tomorrow with the new story. And good night, everybody. Thank you very much.
ගමේ පන්සල අපේ පන්සල අපේ කමරැක්කා අපේ දානෙදි අපේ මරණෙදි අපේ ළඟ හිටියා ගමේ පන්සල අපේ පන්සල අපේ කමරැක්කා අපේ දානෙදි අපේ මරණෙදි අපේ ළඟ හිටියා අපේ ගම්වල අපේ දරුවන් සසුන්ගත කරවා නිවන් පුරවැද නිවී සැනහෙන මාවතේ යව්වා ගමේ පන්සල අපේ පන්සල අපේ කමරැක්කා අපේ දානෙදි අපේ මරණෙදි අපේ ළඟ